වැඩම වදාළ මහා සංඝරත්නයන් අවසරයි. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ සැතපෙන ඉරියව්ව සහ භික්ෂු ජීවිතය කියන මාතෘකාව. සැතපෙන ඉරියව්ව සහ භික්ෂු ජීවිතය. අපේ බොහෝ සංඝයා මුණින් අතට සැතපෙනවා, උඩුබැලි අතට සැතපෙනවා, පැත්තට සැතපෙනවා. සමහර සංඝයා ඒ ඉරියව්ව දැක්කාම අපිට පව් කියලා හිතෙනවා. ඒක භික්ෂුවක් සැතපෙන ඉරියව්වක් නෙමෙයි. කකුල් එක දියාවක, අත් එක දියාවක, බෙල්ල තව දියාවක හැමදාම පැදුරේ කොට්ටේ සැතපිලා ඈරෙන්නේ පිළිකන්නේ. රෝල් වෙලා ගිහිල්ලා. මේවා අපේ භික්ෂු ජීවිතයට ඍජුවම බලපෑම් කරන විද්‍යාත්මක හේතුත් එක්ක සම්බන්ධ වෙච්ච කාරණා. ඒවා භික්ෂුන් වහන්සේලා වශයෙන් අපි දැනගන්න ඕනේ. අපි දන්නවා අපේ කයේ මූලාධාර ස්වාදිස්ථාන මණිපූරක අනාගත විසුද්ධි ආඥා ශාස්ත්‍ර කියලා චක්‍ර 7ක් තියෙනවා. විශේෂ ශක්ති බලාගාර 7ක් ඒක. ඒ ශක්ති බලාගාර අතේ එක සමාන නෑ ශක්තිය. එක සමාන නෑ. එතකොට කවුරු හරි අත්උස්සල ස්වාමීන් වහන්සේ ශක්තිය ඉතින් එක සමානනේ, ඒක දෙකක් තුනක් වෙන්න බෑනේ. එහෙනම් අපි සිංගල් පේස් තුනක් අරගෙන එකට එකතු කරලා තනි පේස් එකක් විදියට ඇම්පියර් 8ක් හදමු. ඩෝංගාල පුපුරනවා. ඇයි ඒ? සිංගල් පේස් තුනක් විදියට තමයි වැඩ කරන්නේ. ඇම්පියර් 8ක් තියෙනවා. හැබැයි ඇම්පියර් 8 තියෙන්නේ 20 ඒවා තුනක්. අපි දන්න ඇම්පියර් 8ක් තියෙනවා. 8 ගන්න බෑ. එකතුනොත් 8 වෙනවා කියලා එකතු කෙරුවොත් බොහෝ දුරට දැඩි සත්කාර ඒකකෙන් තමයි නවතින්නේ. ඒතුව ට්‍රාන්ස්ෆෝමරේම පුපුරනවා. ෂෝට් එකක්. ඇයි ඒ ඉලෙක්ට්‍රෝන ධාරාව තුළ ඉස්සීම පහත් වීම කියලා පැටර්න් එකක් තියෙනවා. තීර්යත් තරංග සෞම්‍යත් තරංග කියලා සිංහල වචන දෙකක් තියෙනවා. රැලි ධාරා, කෙලින් ධාරා කියලා දෙකක්. කෙලින් ගියොත් මොනවද? DC. ඒවත් එකතු කරන්න බෑ. එකතු කරන්න බෑ. DC දෙකක් එකට තිබ්බොත් ෂෝට් වෙනවා. AC දෙකක් එකට තිබ්බොත් ඒත් ෂෝට් වෙනවා. එකම කරන්නේ, එකම ට්‍රාන්ස්පෝරින් ආපෝ අවුට්පුට් නේ. ඇයි ඒ? අවුට්පුට් එකක් ගන්නකොට ඒක 8ෙන් ගත්තොත් 8 මෙනවා. සිංගල් පේස් විදියට 3කට ගත්තොත් ඒකේ රිද්ම් එක වෙනස් වෙලා තමයි එන්නේ. කෙරෝලෙන් එකතු කරන්න බෑ. එකතු කරුවොත් ගිනි ගන්නවා, පුපුරනවා. ඉස්සෙන පාත් වෙන එක සමාර්ට මේ පේස් එකෙන් ඉස්සෙනකොට අනිත් පේස් එකෙන් පාත් වෙලා. එයා ඉස්සෙන්න අදනවා, මෙයා ඉස්සිලා. අරයා ඉස්සිලා නැවත පල්ලයට ඇවිල්ලා. පැටර්න් එක වෙනස්. වැදුනොත් පුපුරනවා. බලන්න, එකම ට්‍රාන්ස්ෆෝමරයකින් සිංගල් පේස් තුනක් අරගත්තාම මීටර් 20ක් අරන් ගිහිල්ලා එකට එකතු කරලා තනි පේස් එකක් විදිහට ඇම්පියර් එකක් 8ක් බවට පත් කරන්න පුළුවන් හැකියාවක් නැහැ. එහෙම උපකරණයක් නැහැ. මේ සාමාන්‍ය කරන්ට් එකක්. එහෙම නැත්නම් විද්‍යුතය පිළිබඳව මේම තියෙනවා නම් මූලාධාර ස්වාදිස්ථාන මණිපූරක අනාගත විසුද්ධි ආඥා ශාස්ත්‍ර ශක්ති බලාගාර 7ක්. මේක විතරක් එකක් විදියට තියෙයි. ඕනම පේස් එකක් ඕනම එකක් එක කනෙක්ට් කරලා සම්පූර්ණ ඇම්පියර් ගන්න තනි ඇම්පියර් එකට හදන්න පුළුවන් කියන තීරණයකට එන්නේ කොහමද? පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ කියන පංචභූත ගත්තාම පඨවි ප්‍රාණය, ආපෝ ප්‍රාණය, වායෝ ප්‍රාණය, තේජෝ ප්‍රාණය, ආකාශ ප්‍රාණය කියලා ප්‍රාණපාත වෙනවලු. ඒ ප්‍රාණයට කියන්නේ ශක්ති ප්‍රභවය කියලා. පඨවියේ තියෙන එනර්ජි පාටිකල් එක. ආපෝ එනර්ජි පාටිකල්, වායෝ එනර්ජි පාටිකල්, තේජෝ එනර්ජි පාටිකල්, ආකාශ එනර්ජි පාටිකල්. එතකොට ශක්ති ප්‍රභවයන් පාක් එකින් එකට එකතු වෙන්නෙම නැහැ. අද්දුටුවයි සත්‍යයි.
පුළුවන් නම් අවුරුදු ගණන් ගවේෂණය කළා පරිශන කළා ප්‍රත්‍යක්ෂ කළා බලන්න අපිට මොනවද තේරුනේ ඒකම තමයි අනිත් අයටත් තේරෙන්නේ. නිරෝධය අවබෝධ වෙච්ච ක්‍රම තේරගාතාවල 500ක් තියෙන්න පුළුවන්. හැබැයි නිරෝධ 500ක් තියෙන්න බෑනේ. බුරියානි කාපු කට්ටිය, රයිස් කාපු කට්ටිය, කොත්තු කාපු කට්ටිය, රොටි කාපු කට්ටිය, ඉදියාප්ප කාපු කට්ටිය කියලා 500ක් ඉන්න පුළුවන්. හැබැයි කුසගින්න නිවිච්ච ක්‍රමේ 500ක් වෙන්න බෑනේ. ඒක එකයි. හැමෝටම බඩගින්න නිවිලා තිනවා. හැබැයි කාපුවා වෙනයි. එතකොට අපේ කයේ ශක්ති ප්‍රභවයන් 7ක් තියෙනවා. කවදාකවත් සමාන වෙන්නේ නැහැ. සමාන කරන්නත් බෑ. පඨවියෙන් කරන කර්ම පඨවි ප්‍රාණයේ ඒ කොස්මික් එනර්ජි පාටිකල් එකේ රෙකෝඩ් වෙනවා. ගැව්වා කකුලෙන් කාටරි භික්ෂුවකට. වැදුනා උන්වහන්සේගේ කකුලට. උන්වහන්සේගේ කකුලේ වැදුනායි කියලා උන්වහන්සේ දන්නවනේ මගේ කකුලට උන්වහන්සේ ගැව්වා. මගේ මෙතන වැදුනා මට රිදෙනවා. උන්වහන්සේගේ ප්‍රාණයට දැනෙන්නේ චිත්ත වීතිය එළියට ගියා. දුන්නා හොට් එකක්. නිතරම කිව්වට ආන්නේ කකුලෙන් එකක් දුන්නා මමත් දන්නවා ගැව්වයි කියලා. මගේ චිත්ත වීතියත් මගේ ප්‍රාණෙත් එක තැම්පත් වෙලා රෙකෝඩ් වෙලා එළියට ගියා. ගාපු මගේ තරංගෙත් තියෙනවා, වැඩිච්ච තරංගෙත් තියෙනවා. ඒක තරංගනේ. ඒකේ පටවි නෑනේ. හැබැයි ඒ තරංගය අදාළ පටවියටනේ භෞතිකව ප්‍රායෝගික වෙච්ච එකක් නේ. ඒක ගිහලා තැම්පත් වෙන්නේ පටවි ප්‍රාණේ. කිරි දවන්න කියලා උදේ පාන්දර යනවා. එළදෙනෙක් ළඟට ගිහලා කිරි දවන්න අල්ලනකොටම දුන්නා කකුලෙන් ෂොට් එකක්. නොණ්ඩි ගන්නවා දවස් 4ක් පාක මොකද කිව්වම එළදෙන කකුලෙන් ගැව්වනේ. හරියට මෙතන තමයි වැදිලා තියෙන්නේ. බලන්න පටවි ප්‍රාණයේ තිබිච්ච විශේෂත්වය. පටවියේ කරන දේවල් ඒ පටවිය තුල තැම්පත් වෙන්නේ එයාගේ භෞතික ශක්ති පද්ධතිය තුල. මට වෙන දේවල් මගේ ප්‍රාණ ශක්තිය තුල පණ ගියා. මලමිනිය කොම කපලා එම්බම් කෙරුවත් බඩවැල් ඔක්කොම ඇදලා කරලා වැලවල් වල වේලෙන්න දැම්මත් මොකුත් ප්‍රශ්නයක් නැහැ. ඇයි දැනෙන්නේ නැහනේ? එහෙනම් මගේ ඉසකෙස් ගහකින් අදිනකොට දැනෙන සියුම් පුංචි වේදනාවේ ඉඳලාම දරා ගන්න බැරි සී නැති වෙන වේදනාව දක්වාම සියලු දේවල් දැනෙන්නේ මගේ ප්‍රාණ ශක්තියට. ඒ ප්‍රාණය දැනගන්න හැම මොහොතෙම ඒකට අදාළ පීඩනය තරංගයක් කරලා එළියට යවනවා. ඒක විශ්ව ශක්තිය තුල ඒ ලේයර් අත තුල මේ එනර්ජි පාටිකල් ඒ කියන ශක්ති ප්‍රවයන් 8ක් තියෙනවා. එළිය ලේයර් 8ක් තියෙනවා. ඒ ලේයර් වලට ගිහලා ලක්ෂණට අල්මාරියේ දොර හැරලා තට්ටු හතේ හරියට ෆයිල් එක දැම්මා වාගේ රෙකෝඩ් වෙනවා. ඒවා නැවත අවදි වෙනකොට මම ඉන්නේ කොතනද? එංගලන්තෙද සුද්දෙක් කකුලෙන් දුන්නා. ඉන්නේ ග්‍රාමීය මට්ටමේ කවුරුත් නැහැ. ඉන්නේ එළදෙනාද එළදෙනා කකුලෙන් දුන්නා. කවුරුත්ම නැහැ එළදෙනෙකුත් නැහැ. පිට රටක නෙමෙයි ඉන්නේ. ගොවිතැන් කරන්න ගියා නියර ලිස්සලා වැටෙනවා. එතන පොඩි ගලක් තිබලා හරියටම කකුලේ වැදිනවා. නොන්ඩි ගගා එනවා. එතනමයි වදින්නේ. ඒ කියන්නේ මේ පටවි ධාතුව මිනිස්සෙක් විදියට, සතෙක් විදියට, ගලක් විදියට එහෙම නැත්තම් කයේ මොනවාරි පුංචි කෙන්ඩ පෙරලීමක් විදියට සිද්ධියක් වෙලා කෙන්ඩ පෙරලීම ලුණු අඩු වීම ලුණු කල්ලතු අඩු වෙලා එතන කෙන්ඩ පෙරලෙන්න ඕන නිසා කවුරුත් ගැව්වේ නැහැ, ගලක් වැදුනෙත් නැහැ, සතෙකුත් නැහැ. හැබැයි එතන රිදෙනවා ඒ කාලේ කෙන්ඩ පෙරලිලා. එහෙනම් මේ පටවි ධාතුව මගේ කකුලේ පටවිය තියෙනවානේ. ඒ පටවියෙත් ඒ කියන තැම්පතුව ඒ විදියටම තියෙනවා. වළක්වන්න බෑ. බේරෙන්න ක්‍රමයක් ඇත්තෙම නැහැ. මහා මේඝ පර්වතයට ගියත් සමුද්‍ර මැජ්ජේ කියන මෝද මැදට ගිහිල්ලා හිටියත් බුදුරජාණන් වහන්සේ දේශනා කරන බේරෙන්න බෑ. එතන තියෙන්නේ ඒ කර්මයමයි. එතන තියෙන්නේ ඒ කර්මයමයි. මම කර්මයෙන් බේරෙන්න ඕනේ නම් මම තනක් හොයාගත්තා මගේ තරුණ කාලේ. මගේ ගුරුවරයාට මං කිව්වා කර්මයෙන් බේරලා යන්න ක්‍රමයක් හොයාගන්න. මාර තන්තෝසයි. කිව්වා අපේ ඉතිහාස කතාවේ මේක හොයාගත්ත කෙනෙක් ඇත්තෙම නැහැ. කොහොමද හොයාගත්තේ? හොයාගත්තා සම්.
අද ඒක දේශනා කරන්න කියලා. දවල් දේශනාවේ ඉතින් හැමෝම ඉතින් බලනවා ඒක මාර ප්‍රශ්නයක් නේ. කර්මෙන් බේරිලා ඉන්න පුළුවන් ක්‍රමයක් හොයලානේ කොහෙවත් බේරිලා ඉන්න බෑනේ. කොහෙද ඉන්නේ? පංචභූත නැති තැනකට ගිහිල්ලා හිටියොත් බේරිලා ඉන්න පුළුවන්. ඔක්කොම බිම්බලාගෙන ඉන්නවා. පංචභූත නැත්තම් කර්ම පරිසම් දෙන්නේ නැහැ. පඨවි ශක්තිය, ආපෝ ශක්තිය, වායෝ ශක්තිය, තේජෝ ශක්තිය, ආකාශ ශක්තිය කියන මේ ශක්ති ප්‍රභවයන් පංචභූත වලින් නැත්තම් බය නැතුව එතන ඉන්න මොකවත් පරිසම් දෙන්නේ නැහැ. කුසලුත් නැහැ, අකුසලුත් නැහැ. තිබුණොත් මොනාරි භූතයක් ඒ භූතය හරහා සේරම ටික ක්‍රියාත්මක වෙනවා. බේරිලා යන්නම බෑ. මගේ තීරණයත් බුදුරජාණන් වහන්සේගේ ඒ උත්තරීතර තීරණයමයි. එම තීන්දුවමයි. බේරිලා ඉන්න ක්‍රමයක් නැහැ. අපේ කයේ රසායනික දියර 1000 ගණනක් තියෙනවා. මානසික ස්වභාවයන් 1000 ගණනක් තියෙනවා. සෙනෙයකට සිතුවිලි 1000 ගණන් ඉපදෙනවයි කියලා බුදුරජාණන් වහන්සේම සමහර සූත්‍රවල සඳහන් කරලා තියෙනවා. හැබැයි චෛතසික 52ක් ගැන තමයි කතා කරන්නේ. මූල ධාතු ගැන ප්‍රධාන චෛතසික ගැන කතා කරනවා. අතු ගංගා ගැන අමතර ඇලපාරවල් ගැන කතා කරන්නේ රැල්ලක් නගිනකොට අපි හිතන තනි රැල්ලක් කියලා. ඒ රැල්ල නැගලා වැටෙනකොට ඒ කම්පණයට පුංචි පුංචි රැලි අඩිය අඟල් 11 10 9 8 7 6 පා අතර 3 2 1 අඟල් භාග අඟල් කාල ඒ තරම් පුංචි තත්ත්වෙටම රැල්ලක් විදිහට පේන්නේ නැති තත්ත්වෙට රැලි කීයක් අට ගන්නවද මේව වදිනකොට විසිරෙන ඔක්කොම රැලිනේ ඒවා අපි ගණන් ගන්න නෑනේ එහෙනම් එක ලෝභ සාගත සිතුවිල්ලකට ඒ ලෝභ සාගත සිතුවිලි පරම්පරාවක් අදන්න පුළුවන් හැකියාව තියෙනවා පොඩි යමනාපයක් කතා කරන්න කැමති නෑ පොඩි යමනාපයක් කාලයක් යනකොට පොඩ ඒ ගැන දොස් කියනවා ටික ටික විරුද්ධ වෙනවා කතා කරන්න කැමති නෑ දැන් ටික ක්‍රවලක් බලනවා මොනවාරි කතා කරන්න අවශ්‍ය වුණොත් වචනවල සරගතියකුත් දැනෙනවා ගැටෙන අවස්ථාවලදී බැන ගන්නවා කෙරවල වෙන්නේ පාර දීමෙන් කොහොමද මේක දිනුනේ අර සිතුවිලි පරම්පරාවක් අදනවා එක රාග සිතුවිල්ලක් ආවම සංඝාදිශේෂයෙන් නවතින්න ගිහිල්ලා නැත්තම් පරාජිකාවේ නවතයි. ඇයි? එයා සිතුවිලි පරම්පරාවක් අදනවා. නැවත අදනවා. විවිධ සිතුවිලි. අදලා එයාව ශක්තිමත් කරනවා. මේක සිතේ තියෙන ස්වභාවයක්. එතකොට බුදුරජාණන් වහන්සේ මේ කය පිළිබඳව මේ කය ක්‍රියාකාරීත්වය පිළිබඳව අප්‍රමාණ කරුණු කාරණා දේශනා කරලා අපේ අවාසනාවට අපේ ප්‍රඥාවේ මදිකමට අදටත් අපි තේරුම් ගත්තේ නැහැ. දැන්ම තේරුම් ගත්තා කියලා හිතන්න එපා. අදටත් තේරුම් ගත්තේ නැහැ. එහෙනම් අපි උත්සාහ කරන්නේ ඇක්ටේරියා වනය අපට තේරුම් ගන්න බෑ. හැබැයි අපේ නිරෝධයට අවශ්‍ය ටික අපට තේරුම් ගන්න වෙනවනේ. නැත්තම් ආයි ඉපදෙනවනේ. එහෙනම් අපේ නිරෝධයට අදාළ කොළ ටික අපි කොහොම හරි තේරුම් ගන්නම වෙනවා. මේ කයේ අර කතා කරපු චෛතසික අභිධර්මයේ තියෙන සියලුම චෛතසික චිත්ත වීතියක් චෛතසිකයක් සිතුවිල්ලක් විදියට අපි දැක්කට ඒ ඔක්කොම රසායනික වෙනස් වීමක්. ලෝභය ඇති වුණොත් කය රසායන වෙනසක් ඇති වෙනවා. ද්වේෂය අටගත්තොත් රසායනික වෙනසක් ඇති වෙනවා. දාන සිතුවිල්ලක් වෙනස් වෙනවා. අනුකම්පාවක් දයාවක් මෛත්‍රියක් වෙනස් වෙනවා. එහෙනම් හැම චෛතසිකයකටම මේ බඹයක් විතර උස තියෙන කයේ රසායනික වෙනස් වීමක් ඇති වෙමින් පවතිනවා. පැය 24ම වෙමින් පවතින එක ප්‍රසන්ට් කන්ටිනියස් එකක් ඒක. උනා නෙමෙයි
වෙනව නෙමෙයි වෙමින් පවතිනවා. ලෝභයක් ඇති වුණා ඒකට රසායනික වෙනසක් ඇති වුණා. ඒ මොහොතේම පව් කියලා ඇති වුණා. ඒකට තව රසායනික වෙනසකුත් ඇති වුණා. මේ විදියට පැය 24 පුරාවට 21600ක් උස්ම ගන්නවලු. රසායනික වෙනස් වීමුත් 21600ක් එනවා. සෙල්ලන්ද කායානුපස්සනාව. මේක අවුරුදු 5න් අපිට ඉගෙන ගන්න පුළුවන්ද? බෑ. තපස්වර කියන අවුරුදු 25ක් ඕනේ. අපිට උගන්වපු අපේ ගුරුවරුත් කිව්වා බෑ. කය ඉගෙන ගන්නවා නම් අවුරුදු 25ක්. වේදනාව ඒකට අවුරුදු 25ක්. ස්වාමීනි එතකොට මේ ගන්න දෙන අවුරුදු 25යි. චිත්ත විෂය අවුරුදු 25යි. ආයුෂත් එච්චරමනේ. ඒක කරන්න තමයි ආයුෂ දීලා තියෙන්නේ 120. ඒක කරන්න තමයි දීලා තියෙන්නේ. වෙන මොකවත් කරන්න නෙමෙයි. සතර සටිපට්ඨානය පංචභූත කියලා තපස්වර කියනවා. පා අවබෝධ කරනකොට අවුරුදු 120 ඉවරයි. ගෙවල් හදන්න කාලයක් නැහැ. වෙන මොකවත් කරන්න බෑ යාට. එහෙම තමයි ඒ කාල සටහන හදලා තියෙන්නේ. හරි සංකීර්ණයි. මේ කයේ අපි ගන්න ආහාර පාන අපි හිතනවා පරිප්පුත් එක්ක අල කැල්ලකුත් එක්ක හොඳ ගලේ අඹරපු සම්බෝලත් එක්ක හොඳට දාහනේ ගත්තා රසයි. කවුද එමෙ කිව්වේ? බට්ටික පටවි ඔද්ද හාපෝ සුවඳ වායෝ රස්නෙටනේ බත් තිබුණේ හුණුණු බත්නේ තේජෝ අතර තියෙන ඉඩස ආකාශ පංචභූත මෙතන තියෙනවා. ඒවා ශරීරගත වෙනකොට ඒ භූත කොට්ටාසවල තියෙන ශක්තිය වෙන් වෙලා ඒ භූතවල ප්‍රාණය බවට පත් වෙනවා. පරිණාම වෙනවා. පංචභූත මනුෂ්‍යයා බවට පරිණාම වුණා වගේ ඒ ආහාරවල තියෙන පංචභූත ශක්තිය පංචභූත බවට ශක්තියක් විදියට ක්‍රියාත්මක වෙන බත් විදියට නෙමෙයි ඔදි විදියට නෙමෙයි සම්බෝල විදියට ක්‍රියාත්මක වෙන්නේ ඒ ශක්තිය බවට ක්‍රියාත්මක වෙන්න පරිණාම වෙනවා. දැන් අපි දන්නවා මූලාධාර ස්වාදිස්ථාන මණිපූර ගානාගත විසුද්ධි ආග්නේ ශාස්ත්‍ර කියලා චක්‍ර හතක් තියෙනවා. ඒ චක්‍ර හත ෆ්‍රීකවන්සි 7කින් යුක්තයි. ඒ චක්‍රාවලට අදාළ ශක්තිය ඒ චක්‍රාවල ගබඩා වෙලා තියෙනවා. මම මොනවා ඉතුවත් මොනවා කෙරුවත් ඒ තරංග වලින් තමයි චෛතසික නිර්මාණය වෙන්න ඕනේ. ඒකේ තියෙන ශක්තිය තමයි භාවිතා කරන්න ඕනේ. එළියේ වායුගෝලයේ ලේයර් අත තියෙනවා. මේක අරකට සම්බන්ධයි. ඒ ශක්තිය භාවිතා කළා පටවියෙන් මොනවද කළේ? කනල්ලා මිරිකුවද? ඔළුව අත ගෑවද? ඔරකම් කළාද? මල් පෝච්චි පොලේ ගැව්වද? මිනිසුන්ට නඩු කිව්වද? පීඩා කළාද? දුක් දුන්නද? අපාස කළාද? ඒවා වායෝ මට්ටමින් යන ඒවා. කරදර කළාද? ඉරියර කළාද? අපහසුතාවයටපත් කළාද? ඔක්කොම ආපෝ මට්ටමේ දේවල්. සිතවිලි වලින් එයාව නිකන් අල්ලලා ගස් බැඳලා ගහනවා වාගේ ඉතනවා කරන්නේ නැහැ. තරහා නිකන් හිටපො මට ඇවිල්ලා මේම කරදර කළා මේම කිව්වා අරම කිව්වා මේ කට්ටියට මේම වෙන්න ඕනේ අරම වෙන්න ඕනේ කියලා ඒගොල්ලන්ට ගොඩාක් ආපදා වෙන විදිහට ඉතලා සතුටු වෙලා තෘප්තිමත් වෙනවා. ඒක මානසික ලෙඩක්. හැබැයි ඔක්කොම සිතවිලිනේ තේජෝ වලින් යන්නේ. අර ලේයර් වල ඔක්කොම තැම්පත් වෙලා තියෙනවා. ඒවා ගෙවලා ඉවර කරන්නේ නැතුව Nirodha ගැන සීන විතරයි අපිට දකින්න පුළුවන් rahat වෙන්නේ නැහැ. ඒවා ගෙවන්න ඕනේ. අරිම සංකීර්ණ ප්‍රශ්නයක්. බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා ආයි සංස්කාරයක් ඇත්තලා මම පිරිනිවන් පානවා කියන තීරණයට පැමිණියා. වැඩම කළා. ඒ හන්දියට වැඩම කළා. මහා බ්‍රහ්මයා වැඩලා සක්කරයා වැඩලා අනේ භාග්‍යවතුන් වහන්සේ මොකද්ද මේ කරන්න හදන්නේ? ඔබ වහන්සේ පිරිනිවන් පෑවොත් මේ ලෝක සත්‍යයට මොකද්ද වෙන්නේ? මේ පෘථිවියට මොකද්ද වෙන්නේ? දෙතිස්මා තලේ ලස්ස කෝටි ප්‍රකෝටි ගාන ජීවින් ඔබ වහන්සේ බලාගෙන පාරමී පුරාගෙන මත බුදු වෙන බුදුන් දැකලා නිවන් දකින්න ඕනේ කියලා මෙතනට වෙනකන් ඇවිල්ලා කාශ්‍යප බුද්ධ ශාසනය ඉඳලා මත බුදු වෙන බුදුහාඳුරෝ ගෞතම නමෙන් බුදු වුණා පුදුම වැඩේ උන්වහන්සේ පිරිනිවන් පාන්න හදනවා. මොකද්ද භාග්‍යවතුන් වහන්සේ මේක තේරුම් ගන්න බෑ. බුදුරජාණන් වහන්සේ නමකට හැරෙන්න මේ ධර්මතාවයේ තේරුම් අරගෙන පිරිනිවන් පාන්න බෑ. මේක සෙල්ලම් එකක් නෙමෙයි. අනේ භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේගේ මහා ප්‍රඥාවෙන්
සර්වඥතා ඥාණයෙන් බැරිද මේක ඒ අයට තේරෙන විදිහට පොඩ්ඩක් සැර අඩු කරන්න. ඒ අයගේ ප්‍රඥාවට ගෝචර වෙන විදිහට ඒ කියන ධර්මතාවයන් සකස් කරන්න බැරිද? පුළුවන්. එහෙනම් අපි කෙරේ අනුකම්පාවෙන් දීර්ඝායුෂ වළඳලා අපට දේශනා කරනසේක්වා. ආසනේ සූදානම් කරන ධම්සප්පවතුන් සූත්‍රය පළවෙනි එක දේශනා කරනවා. අපිට තේරෙන්න ඕන නිසා අපිට තේරුම් ගන්න පුළුවන් වෙන විදියට ලෝභ දේශ මොහ රාග වෛර වලින් ඇඹරිලා තැම්බිලා පිච්චිලා ඉන්න අපිට අපේ දැනුමට අපේ නුවණට අපේ පුංචි පුංචි පාරමී වලට සිල් වලට වටාගෙන rahat වෙන්න පුළුවන් විදියට බුදුරජාණන් වහන්සේ ඒ මහා ඇක්ටේරියා වනය අතේ තියෙන කොළ ගානට අඩු කරනවා. දැන් අපි ඊටාම තීරණාත්මක අන්දියකට අපි ඇවිල්ලා. දේවල් දොරවල් යාන වාහන ඔක්කොම අත්හැරලා රස්සාවල් අත්හැරලා සියලු දේවල් වලින් නිදහස් වෙලා චීවරේ දාගෙන බුදුරජාණන් වහන්සේගේ බුද්ධ පුත්‍රයෙක් වෙලා දැන් ආපස්සට යන්න බෑ. මහානකම කියලා කියන්නේ යන්න පුළුවන් ගමනක් විතරයි. එන්න බෑ. ඉංග්‍රීසියෙන් කියනවා නම් one way. යන්න පුළුවන් එන්න බෑ. ඇයි මේක ඇතුළට ගියාම පරමාර්ථ ධර්මයේ යථාභූත ඥානය, කෙලෙස් වල ස්වභාවය, චිත්ත වීති, කය, වේදනාව, ධර්මය, චෛතසිකය මේ ඔක්කොම දැනගන්නවා. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ චතුරාර්ය සත්‍ය පටිච්ච සමුප්පාදය හොඳටම තේරුම් ගන්නවා. ඒ අවබෝධයත් එක්ක අර එන කොටලා අර කට්ටියත් එක්ක බත් කාලා ඉන්න බෑ. ඉතියත් නිින්ද යන්නේ නැහැ. ඒකයි කිව්වේ ආපස්සට යන්න බෑ. එතකොට අපේ කයේ ශක්ති ප්‍රභවයන් අතක් තියෙනවා. එකක් එක්ක මිශ්‍ර වෙන්නෙම නැහැ. ඒකේ ශක්තිය අඩු නම් ඒ ශක්තිය නැවත අදලා එකට දෙන්න ඕන මිසක් ණයට ගන්න බෑ. ඒ වගේ තමයි අපේ කයේ හෝමෝන් අප්‍රමාණ තියෙනවා. ඔයාගෙනත් තියෙන ගොඩාක්. අපි අනාගතේ ඉදිරි කාලේ අපේ රිසර්ච් වල එක පාඩමක් ඒක. එතකොට අපි හෝමෝන් ගැන ගොඩාක් ගැඹුරින් කතා කරනවා. දැන් මූලික ටික අපි කතා කරන්නේ හෝමෝන් 100ක් ඉනුවත් මිශ්‍ර වෙන්නේ නැහැ මාර වැඩි. තේපෙන් අදලා කාට දැම්මම මිශ්‍ර වෙනවනේ. සීනි දිය කරාම මිශ්‍ර වෙනවනේ. එහෙම මිශ්‍ර වෙන්නේ නැහැ. හෝමෝන් 25ක් උනලා ලේවල තිබුණත් 25ක් විදිහට තියෙනවා මිසක් එකට එකතු වෙන්න එකතු කරන්න බෑ. ACTA කියලා ACTG කියලා හෝමෝන් හතරක් හොයාගෙන තියෙනවා. හැබැයි තපස්වරු කියනවා අපේ ඥාන තැම්පතු හැමදේම ක්‍රියාත්මක වෙන්නේ නඩත්තු වෙන්නේ තැම්පතු පවතින්නේ රසායන දියර හතරකින්. පඨවි ආපෝ තේජෝ වායෝ හතරක් තියෙනවා. හතරට කිමිකල් හතරක් එකතු වෙලා තමයි මේ ඥාන ඔක්කොම නඩත්තු වෙන්නේ. අපේ කාලෙට එනකොට අපේ තර්කයේ බින්දා. තපස්වරුන්ගේ සිරිතක් තියෙන කවදාකවත් කෙනෙක් කියන දේ විශ්වාස කරන්නෙත් නැහැ පිළිගන්නෙත් නැහැ. Tamanට අවබෝධ වෙන්න ඕනේ. Tamanට ප්‍රත්‍යක්ෂ වෙන්න ඕනේ. එතකම් පිළිගන්නේ නැහැ. ඒක ඒ තපස්වරුන්ගේ ඥානවලම තියෙන ප්‍රතිපත්තිය. අපිටත් කියලා දුන්නා අපිටත් ඒක සැකයි. ගවේෂණය කළ බලනකොට පහක් තියෙනවා. මිනිස්සෙක්ගේ ක්‍රෝමෝසෝම් එකක් ගත්තාම ජෝඩුවෙන් එකක් ගත්තාම DNA RNA කියලා දෙකක් තියෙනවා. ඒක තුල ඥාන තියෙනවා. ඒ ඥානවල කිමිකල් පහක් තියෙනවා. අතර හොයා ගන්න පුළුවන් මේ අතර එකතු වෙන්නේ නැතුව මිශ්‍ර වෙන්නේ නැතුව වෙන් කරලා තියාගෙන ඉන්න ඒ රසායනික ධීරය කාටවත් අවු වෙලා නැහැ. ඒ කිමිකල් එක නැත්තම් මේකට මිශ්‍ර වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක නිසා තමයි මිශ්‍ර වෙන්නේ නැත්තේ. මිශ්‍ර කරන්න බෑ.
ආකාශ ධාතුව එනම් පංචභූත වලින් තමයි මේ DNA එක හැදිලා තියෙන්නේ. ඥාන නඩත්තු වෙන්නේ. ඒ කියන්නේ මේ කායානුපස්සනා වඩන භාවනා යෝගින් හොඳට දැනගන්න ඕන කාරණාවක් කවදාකවත් මේ කයේ කිසිම දෙයක් මිශ්‍ර කරන්න එකතු කරන්න බෑ. එකතු කරන්න බෑ, එකතු වෙන්නේ නැහැ. කිසිම රසායනයක් එකතු වෙන්නේ නැහැ. ඒ කයේ තියෙන උත්තරීතර ධර්මතාව කායානුපස්සනාව ඒ තරම් ශ්‍රේෂ්ඨයි. මේ බබයක් විතර උස තියෙන මේ කයේ විද්‍යාව ඒ තරම් ගැඹුරුයි. දැන් මේ කයේ ශක්ති ප්‍රභයන් 8ක් තියෙනවා. එකින් එකට මිශ්‍ර වෙන්නේ නැහැ. දැන් අපි පටන් ගත්තේ මාතෘකාව නිදාගන්න එකනේ. මේක පීලිපැනලා දැන් වෙන කොයිදෝ ගිහිල්ලා. හෝමෝන් දක්වා ගිහිල්ලා DNA වෙනකන් ගිහිල්ලා මේක. හැබැයි මාතෘකාව අමතක වෙලා නැහැ අපිට. මේ කය නිදි කරවන්න ඕනේ සිංහ සෙයියාවෙන්. සිංහ සෙයියාවට 100 පවතින්න ඕනේ. 100ට පාවිච්චි කරන්නේ කයේ තියෙන ප්‍රාණ ශක්තිය. බයෝ එනර්ජි පාටිකල්. ඒක භාවිතා කරන්නේ කොහෙන්ද? ශක්ති ගබඩාවල් අතෙන්. මුළු කයෙම තිබුණාට කය අඩු වෙන්න ඒ ගබඩාවෙන් තමයි එළියට අවශ්‍ය තරම් නිදාස් කරන්නේ. ඕනවට වඩා නිදාස් කරන්නේත් නැහැ. හැබැයි නැත්තම් අඩුවෙන් නිදාස් කරනවා. ඒ ශක්තිය අරගෙන තමයි කයේ සියලුම නියුරෝන් ටික වැඩ කරන්නේ. නියුරෝන් සම්බන්ධයෙන්ත් අපිට රිසර්ච් එකක් තියෙනවා. අදවතේ නියුරෝන් කීයද, මොලේ නියුරෝන් කීයද, නියුරෝන් නැති ඉන්ද්‍රියන් කොයිද තියෙන්නේ, නියුරෝන් නැතුව නියුරෝන් වල තියෙන ඔටෝනමස් ෆන්ක්ෂන් එකක් ක්‍රියාත්මක වීමක් සිද්ධ වෙන්නේ කොහොමද? ඒ ටික අපි දැනගන්න. මුළු කයම කපලා දිගහැරලා අර මේ වට්ටක්ක ගෙඩියක් දෙකට පල්ලා දිගහැරියා වගේ කය දිගහැරලා බලනවා. එතකොට තමයි අපට තේරෙන්නේ මේ කය කියන්නේ කායානුපස්සනාව කියන්නේ මොනතරම් ශ්‍රේෂ්ඨ උත්තරීතර ධර්මතාවයක්ද. බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥාව ඒ සර්වන්තා ඥානය කොච්චර ශ්‍රේෂ්ඨද කියන එක එච්චර පරතටම අවබෝධ වෙච්ච ප්‍රඥාවක් තමයි බුදුරජාණන් වහන්සේට තිබිලා තියෙන්නේ. දැන් අපේ ආනාපාන සතියට අපි නැවතෙනවා. නිදා ගැනීමේ මාතෘකාවෙන් අපි එනවා ආනාපාන සතියට. කයේ නායක් තියෙනවා. තිබුණාට සිදුරු දෙකක් තියෙනවා. එකම සයිස් සිදුරු දෙකක්. දෙකම එකම නාලයට තමයි යන්නේ. හැබැයි එක විදිහට උලන් යන්නේ නැහැ. විශ්ව කර්මයක් ඒක. ඒක කවදාකවත් හිතා ගන්න බෑ. එකම නල දෙකක් තියෙනවලු, එකම මාර්ගයක් තියෙනවලු, එක විදිහට මුලන් යන්නේ නැහැ. වෙනස් වෙනවා. ඇයි දන්නේ හිතා ගන්න බෑ. අවබෝධ කරලා ප්‍රත්‍යක්ෂ කරලා මට කියන්න. අපි හොයාගත්ත දේ කියන්නේ නැහැ. මොනවාරි Tamanටත් වඩන්න තියෙන්න එපාය. අපි දැන් බැලුවත් එක්කෝ දකුණු පැත්තේ සූර්ය නාඩිය වැඩ කරනවා, එහෙමනම් චන්ද්‍ර නාඩිය වැඩ කරන්නේ නැහැ. චන්ද්‍ර නාඩිය වැඩ කරනවා නම් සූර්ය නාඩිය වැඩ කරන්නේ නැහැ. එක්කෝ ඉඩා නැත්තම් පිංගලා දෙකෙන් එකයි වැඩ කරන්නේ. චන්ද්‍ර නාඩිය වැඩ කෙරුවොත් 100 අඩු වෙනවා. ඇඟ සීතල වෙනවා. ඇඟේ තියෙන කාර්යක්ෂමතාවය අඩු වෙනවා. කය ගොඩාක් කම්මැලි වෙලා තැම්පත් වෙනවා. පිංගලා වැඩ කෙරුවොත්, චන්ද්‍රනේ සූර්ය නාඩිය වැඩ කෙරුවොත් කයේ රස්නේ වැඩි වෙනවා. තේජෝ ධාතුව වැඩි වෙනවා. කාර්යක්ෂමතාවය වැඩි වෙනවා. කයේ අයිය වැඩි වෙනවා. සීය වැඩි වෙනවා. ප්‍රාණයේ අණුවල භ්‍රමණ වේගය වැඩි වෙලා සාමාන්‍ය දකින රූපවල, ඇයෙන ශබ්දවල, දැනෙන රසවල, ස්පර්ශවල ගෝචර වෙන කරුණු ප්‍රමාණය ප්‍රතිශතය අර ඉඩා නාඩියට වඩා පිංගලා නාඩියේ 3 ගුණයක් වැඩි වෙනවා. ඉඩා පිංගලා සුසුම්නා 3ක් තියෙන ඉඳ 3 ගුණයකින් වැඩි වෙනවා. ගණිතයක් මේක. 360යි පෘථිවිය පැය 24ක් යන වටයක් කරකෙන්න. 360 24 බෙදුවම 15යි. විනාඩියට තප්පර 8යි, උස්ම 15යි, ආයුෂ 120යි. ගණිත. කාටවත් නෑ කියන්න බෑ කියන්න බෑ. ගත්තොත් 120යි නැත්තම් අකාලේ ගියා. වෙනස් කරන්න බෑ. මේ ඔක්කොම ගණිතයක් තියෙන විශ්වයේ.
මේ මහා විශ්ව පද්ධතිය ක්ෂීරපතේ නිර්මාණය වෙනකොට ඒ නිර්මාණය වෙච්ච පැටර්න් එකක් තියෙනවා. පිළිවෙලක් තියෙනවා. ඒ පිළිවෙල තුළ ගණිතයක් නිර්මාණය වෙලා විශ්වය විසින් නිර්මාණය කරලා. ඒවා වෙනස් කරන්න බෑ. විශ්ව ධර්මතා, විශ්ව න්‍යාය ධර්මතා. මම 100න් සතපෙන්න ඕනේ නම් මගේ පිංගලා නාඩිය වැඩ කරන්න ඕනේ. සූර්ය නාඩිය වැඩ කරන්න ඕනේ. කයේ රස්නේ වැඩි වෙන්න ඕනේ. වැඩි වෙච්ච ගමන් ප්‍රාණ අණුවේ භ්‍රමණ වේගය ස්වභාවිකවම වැඩි වෙනවා. 100 වැඩිපුර පවතිනවා. ඊනයක් දැක්කත් එයා සිල්වත්ව තමයි දකින්නේ. කෙලෙස් අවදි වුණොත් ඒ හැම කෙලෙස්යක්ම 100න් දකිනවා. ක්‍රියාත්මක වෙන්න දෙන්නේ නැහැ. හැබැයි සැතපෙනකොට මගේ ඉරියව්වට සාපේක්ෂව මේ ශක්ති ගබඩාවල් වලින් මේ ඉරියව් වලට මේ ගබඩාවේ ශක්තිය අවදි වෙනවයි කියලා විශ්ව ධර්මතාවයකින් තීරණයක් ඇවිල්ලා තියෙනවා. ඒක විශ්ව න්‍යාය ධර්මයක්. මුලින් අතට පිරිමි අය නිදාගත්තොත් රාගය අවිස්සන ප්‍රතිශතය වැඩි. උඩුබෙලිය අතට නිදාගත්තොත් ලෝභය අවිස්සන ප්‍රතිශතය වැඩි. කකුලක් නමලා සතපුනොත් අත අඹරලා සතපුනොත් කොට්ටෙට යට අත තිබ්බොත් ඒ හැම අවස්ථාවකම එයාගේ හෝමෝන් වැඩ කරන විදිය, ස්නායු වැඩ කරන විදිය, නියුරෝන් ප්‍රතිචාර දක්වන විදිය, සිග්නල් ලබා ගන්න විදිය සම්පූර්ණ වෙනස්. ඉටගෙන වතුර බිව්වොත්, ඉඳගෙන වතුර බිව්වොත්, කතා කර වතුර බිව්වොත්, ඇවිදගෙන වතුර බිව්වොත්, වාඩි වෙලා විවේකයෙන් ආන්සියලා වතුර බිව්වොත්, නිදාගෙන කෙනෙක් උස්සලා වතුර පෙව්වොත් වතුර කයේ ක්‍රියාත්මක වෙන විදිය වෙනස්. වතුර බොන ක්‍රමය අපි දන්නේ නැහැ. දන්නවනම් මෙච්චර ලෙඩ වෙන්නේ නැහැ. එහෙනම් මේ පංචභූතවල වතුර කෝපයක් අතට ගත්තාම මේක බොන්න ඕනේ කොහමද? මොන විදියට බිව්වොත්ද කොයි විදියටද වැඩ කරන්නේ? මගේ කයේ අවශ්‍යතාවයට, මගේ කයේ ප්‍රශ්නෙට මම මේක බොන්න ඕන විදිය කොහමද කියන එක දැනගත්තොත් එයාට ඒක රසායන දියරයක් විදියට, ඖෂධයක් විදියට පේනවා මිසක් වතුරක් විදියට පේන්නේ නැහැ. කයේ රස්නේ අඩු වෙලා සීතල වැඩි වෙලා මේ ආපෝ ධාතුව හැම සෛලයකටම අවශෝෂණය වෙන්න ඕනේ නම් වාඩි වෙලා කය ඍජුව තියන්න ඕනේ. වාඩි වෙලා කය ඍජුව තියන්න ඕනේ. කකුල් දෙක නමන්න ඕනේ. කටට වතුර අරගෙන දිව පුරා තවරෙන් ඇරලා කට ඇතුලේ රවුමක් දෙකක් කැරකිලා ඒකේ වේගය අඩු කරලා උගුර ටික ටික වළඳන්න ඕනේ. බඩවැල් වලින් කඩාගෙන යන්න. එක පාටම කඩාගෙන ගියොත් යටිපතුල වෙනකම්ම යනවා. යටිපතුලෙන් දාඩිය දානවා. ඒ කියන්නේ යටිපතුලෙන් ඇවිල්ලා තනි ඉලෙක්ට්‍රෝන එකනේ වීදුරු අස්සෙන්, යකඩ අස්සෙන්, බිත්ති අස්සෙන් ගියා. කොන්ක්‍රීට් උඩ පෙට්ටියක් ගාලා වතුර ටික පුරවලා තිබ්බම යටින් තෙතමනිය පේන. ඒ කියන්නේ යටින් ඇවිල්ලා යා. වීදුරුවක් ඇතුළට වතුර දැම්මම එයා පැත්තෙන් සීතල දැනෙනවා. ඒ කියන්නේ වීදුරුව කඩාගෙන ඇවිල්ලා. තනි ඉලෙක්ට්‍රෝන එකනේ නවතින්නේ නැහැ. ඉතගෙන වතුර බෙවුවාම යටිපතුලෙන් දහඩිය එනවා. සෙරප්පුව තෙමෙනවා. ලිස්සන ගතිය දැනෙනවා. ඇයි යටින් ඇවිල්ලා ඒ තරම් කඩාගෙන ගින්. පඨ ව්‍යාපෝ තේජෝ වායෝ ආකාශ කියන පංචභූත ගැන අප්‍රමාණ අපි කතා කරන්න ඕනේ. පංචභූත පිළිබඳව දැනුම අවශ්‍යයි අවබෝධයට යන්න. අවබෝධය අවශ්‍යයි ප්‍රත්‍යක්ෂයට යන්න. ප්‍රත්‍යක්ෂය අවශ්‍යයි මාර්ගඵලයකටපත් වෙන්න. එහෙනම් දැනුම ගන්නම වෙනවා. ගොඩාක් දේවල් අපිට ඉගෙන ගන්න, දැනගන්න තියෙනවා. මේ සූර්ය නාඩිය ක්‍රියාත්මක කරවන්න ඕන නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සිංහ සෙයියාව තාපසේකට සුදුසුම සෙයියාව. අදවත තියෙන්නේ වම් පැත්තේ. අදවත පැත්තට ආන්සි වුණා. කකුල් දෙක උඩට තියාගත්තා. අත තියාගත්තා සතපුණා. අදවත වම් පැත්තේ තියෙද්දී වම් පැත්තට හැලුණාම අර භාණ්ඩයක් නිකන් මේසයක් උඩ තිබ්බා වගේ ලස්සනට සුවසේ විවේක ගන්නවා.
අනිත් පැත්තට සතපුනොත් නාරවල් ඇදිලා අදවත එල්ලිලා තියෙන්නේ. කොක්කක එල්ලුවා වාගේ. ඒ රුධිර නාලිකා ගොඩාක් ඇදුනාම අවශ්‍ය ලේ ටික කයට යන්න බැරුව උදේ ඉඳලා රෑ වෙනකන් අපි හිටගෙන ඉන්නවා, ඉඳගෙන ඉන්නවා, ඇවිදිනවා, වත් කරනවා, සෛල මැරෙනවා, කැඩෙනවා, තැලෙනවා, පොඩි වෙනවනේ කෝටි ගාණක්. ඒවා ඔක්කොම හදන්නේ රෑටනේ. අවශ්‍ය ලේ ටික ගෙනියන්න බෑ. නාරවල් ඇදිලා. එළිය වැටෙනකන් අදවත දඟලනවා අර ලේ ටික යවා ගන්න. උදේ නැගිට්ටාම ගල් වංගෙඩියකට දාලා කෙටුවා වගේ කැක්කුම. හැම තැනම රිදෙනවා. හරි මාන්සි. පින්ඩ පාතේ යන්න බෑ. නැගිට ගන්න බෑ. අද වළඳන්නේ නැහැ. දවල්ටම වළඳනවා. දොස් කිව්වත් කමන්නේ නැහැ. දොස් ටික අහනවා බෑ යන්නේ බලන්න මේ විද්‍යාව නොදන්න කම නිසා පැවිදි ජීවිතය මොනතරම් අසීරු තත්වයකට මමපත් කරගෙනද. වම් පැත්තේ අදවත තියෙන අය වම් පැත්තට සතපුනාම අදවත ගොඩාක් සෑල්ලුවෙන් වැඩ කරනවා. නාරවල් ඇදෙන්නේ ඒ නාර තියෙන මිලිමීටර් ගාන ඒ විදිහටම තියෙනවා. අවශ්‍ය ලේ ටික ප්‍රවාහණය වෙනවා. කය පුරාවටම ලේ ලැබෙනවා. කය විවේක ගන්නවා. සිංහසෙයියාව මෙච්චර තමයි මූලික ප්‍රාථමික මට්ටමේ තපස්වරු දේශනා කරන්නේ. එතනින් එහාට ගොඩාක් ගැඹුරු දේවල් තියෙනවා. කාලේ තියෙන නිසා අපි මේ පැත්ත පොඩ්ඩක් ස්පර්ශ කරනවා. සිංහසෙයියාවෙන් සතපෙන්න ඕනේ තට්ටු දෙකේ තුනේ ඇඳක නෙමෙයි බිම. මගේ ජීවිතේ මම වැඩිපුරම සතපෙලා තියෙන්නේ බිම. අදටත් උඩ නිකම් පොළවේ නිකන් තමයි සතපෙන්නේ. ඇයි ඒ? පොළවේ සතපිලා අදවත තියෙන පැත්ත බිමට තියලා අත පල්ලයට තිබ්බ ගමන් මම දන්නවා මම වැටෙන්නේ නැහනේ. ගොඩනැගිලි වැටෙන්නේ නැහනේ. යාන වාහන පෙරලෙන්නේ නැහනේ. අංශක 23 මාරක් ඇලා එනම් මේ බිල්ඩින් ඔක්කොම වැටෙන්න එපාය. මොකවත් වැටෙන්නේ නැහනේ. පෘථුවියේ අරහටත් බිල්ඩින් හදනවා ඒත් වැටෙන්නේ නැහනේ. ඇයි? ගුරුත්වයෙන් අල්ලන් ඉන්නවනේ. ග්‍රැවිටි අල්ලගෙන ඉන්නවනේ වැටෙන්න දෙන්නේ නැහැ. එහෙනම් මං ඉටගෙන ඉන්නකොට මෙච්චර ලොකු බරක් වැටෙන්න දෙන්නේ නැතුව අල්ලන් ඉන්නවනම් කොච්චර ගුරුත්වයක් මේ මහ පොළවේ තියෙන්න ඕනේද? ගවේෂණය කළා තපස්වරු මීට අවුරුදු 5000කට කලින් 31 තලයේම ගවේෂණය කරලා මේ ප්ලැනට් වල මෙච්චර ගුරුත්වය තියෙනවා. ගණන් අදලා මාර වැඩේ. ඒ පෘථිවියන් මේ ගුරුත්වයට සාපේක්ෂව භ්‍රමණ වන වේගය, ඒ පෘථිවිය වල තියෙන ආයුෂ, ඒකේ ඉන්නවන සත්‍යයක් ඉන්න විදිය, එයාගේ මානසිකත්වය, එයාගේ කැම බීම, ඒ තියෙන රසායනික පීඨිම ඔක්කොම හොයාගෙන මෙතන ඉඳලා විශ්ව විෂය එච්චර සංකීර්ණයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දක්ෂ ගුරුවරයෙක් ඒක සමවැදිලා දකින්න පුළුවන්. ඒ කල්යාණ මිත්‍ර උත්තමයෙක් ඇසුරේ නැත්තම් ගවේෂණය කරන්න එපා. පිස්සන් කොටේ නවතින්නේ. එයා මානසිකව විකෘතිපත් තත්ත්වයටපත් වෙන නිසා තානං විෂයක්. තානං විෂයක්. එතකොට මම වැටෙන්නේ නැතුව මාව අල්ලගෙන ඉන්න ගුරුත්වය නම් එච්චර ලොකු ගුරුත්වයක් තියෙනවා නම් පොළවට ඔළුව තියලා සතපුනාම කොහොම ඇදිලා කදිනවද? අරාට තියෙන මගේ කය සම්පූර්ණයෙන් අදිනවා පොළවට. එතකොට මගේ වම් පැත්තේ තියෙන නහයේ තියෙන සේරම ස්නායු ටික පොළවට ගුරුත්වයෙන් අදිනවා. කය කැමති නෑනේ අකාලේ මැරෙන්න. කය අනිත් පැත්තට අදිනවා. කයේ තියෙන ස්වභාවයන්. උණ හැදෙනවා. මැරෙන්න දෙන්න සටන් කරලා අන්තිම ග්ලූකෝස් බිඳුවත් පුච්චන කම්ම සටන් කරනවා යා බේරෙන්න. ඇයි? ඒ බයෝ එනර්ජි පාටිකල් එකේ තියෙන මමත්වය. ඇලීමේ ගැටීමේ ස්වභාවය තුලින් සත්ව ස්වභාවයක් නිර්මාණය වෙච්ච නිසා ඒ එනර්ජි පාටිකල් එක කයෙන් ගැලවෙන්න කැමති නෑ. අන්තිම වෙනකන් එයා විනාඩියක් හරි වැඩිපුර ඉන්න තමයි බලන්නේ. ගුරුත්වය අදිනවා යා අදින්න දෙන්නේ නෑ. එතකොට එයා අදින්න දෙන්නේ ඒ ආශ්‍රිතව තියෙන සියලුම ග්ලූකෝස් ටික මෙම්බ්‍රේන් ටිෂු ඇතුළට ගිහලා පුච්ච ශක්තිය අදනවා. කැලරි බර්න් වෙනවා.
මෙටබොලිසම් පාවිච්චි වෙනවා. මේ විදිහට කයේ ගොඩාක් දේවල් සේවෙලා කය බේර ගන්න, නඩත්තු කරන්න අර ගුරුත්වයට විරුද්ධව පවත්වාගෙන යන්න උත්සාහ කරනවා. ග්ලූකෝස් අඩු වෙනකොට අපි පරදිනවනේ. සෛල වල භ්‍රමණ වේගය ඕනට වඩා වැඩි වෙනවා. ඇයි? ශක්තිය නැහැ. කම්පන වෙලා. සෛල භ්‍රමණ වේගය වැඩි කෙරුවොත් සෛල දෙක අතර ඉඩස වැඩි වෙනවා. සෛල ටික ඉදිමෙනවා. ඉදිමිච්ච ගමන් ඉඩානාඩිය බ්ලොක්. ඉඩානාඩිය බ්ලොක් වෙච්ච ගමන් අපේ මොලේ සෛල වලින් තීරණය කරනවා දැන් මෙයාට ලීටර් 6 හම්බ වෙන්නේ නැහැ. ඉඩා බ්ලොක් වුණා. දැන් ඉඩා වැඩ කරන්න ඕනේ. ඉඩා බ්ලොක් වෙලා ටක් ගාලා පිංගල නාඩිය විවෘත කරනවා. පිංගල නාඩියෙන් උස්ම යන්න පටන් ගන්නවා. සූර්ය නාඩියෙන් උස්ම ගියොත් කයේ රස්නේ වැඩි වෙනවා. ප්‍රාණ ධාතුවේ භ්‍රමණ වේගය වැඩි වෙනවා. 100ට 60කට වඩා වැඩි වෙනවා. නිින්ද ඔද්දටම මරුණා වගේ නිින්ද. නමුත් ශබ්ද ඇහෙනවා. මේ වඩින්නේ අසුවල් භික්ෂුන් වහන්සේ. මේ අසුවල් භික්ෂුන් වහන්සේ නැවත පැමිණියා. දොර ඇරියා, දොර වැව්වා, ඔක්කොම ඇහෙනවා. හැබැයි නැගිට ගන්න බෑ. එහෙනම් අපි වම් පැත්තට සැතපුණාම ඉතුරු ටික ගුරුත්වයෙන් කරනවා. නිකන් දකුණු පැත්තේ නාසයට අත තියලා තප්පර 120ක් වම් පැත්තෙන් අරගෙන අත්තරින්න. ඊට පස්සේ වම් පැත්තෙන් තමයි උස්ම වැටෙන්නේ. දකුණු පැත්තෙන් වැටෙන්නේ නැහැ. తాවකාලිකව අපිට ඕනම වෙලාවක තප්පර 120ක් වහලා අපිට අනිත් පැත්තට කන්වර්ට් කරන්න පුළුවන්. ඒ ක්‍රියාකාරී ස්වභාවය දැන් විශ්වය විසින් තීරණය කරලා තියෙන්නේ ඉඩා අපිට ඕනේ පිංගලා තප්පර 120ක් වහලා පිංගලාවට චේන්ජ් මේකට කියන්නේ ඔටෝ මෝඩ් එක මැනුවල් කරලා අපිට ඕන විදිහට වෙනස් කරන ක්‍රමවේදය තපස්වර හොයාගෙන. දැන් මම යන්නේ සමාව ගන්න. සූර්ය නාඩිය වැඩ කිරුවොත් මං යටත් වෙන්න කැමති නෑ. මාන්නයත් වැඩිනේ මං යටත් වෙන්න කැමති මං තර්ක තමයි කරන්නේ. ප්‍රතිඵලය භයානකයි. වැව්වා නාඩිය චන්ද්‍ර නාඩියට චේන්ජ් කරා. අකමැත්තෙන් උනත් බොහොම ඉමින්සල අනේ ස්වාමීනි බාහිර බගපත් වීම කරිම නියතමානි සමාව දෙන්න කියලා කියන. ඇයි එයාට චන්ද්‍ර නාඩිය වැඩ කරනකොට ගැටෙන්න බෑ. තර්ක කරන්න බෑ. මාන්නය නඩත්තු කරන්න බෑ. නාඩි වෙනස් වෙනකොට එච්චර කයේ රසායනික වෙනස් වීම වෙනවා. හෝමෝන් වල ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා. ජානවල තැම්පතු අවදි වෙන පැටර්න් එක වෙනස් වෙනවා. ඒ අවදි වෙච්ච ජාන ක්‍රියාත්මක වෙන ප්‍රතිචාර දක්වන විදිය වෙනස් වෙනවා. හිතා ගන්න බෑ. ඒ තරම් අරිම සංකීර්ණ මේ කය. සිංහසෙයියාවෙන් සතපෙනකොට ගුරුත්වයෙන් අපේ කය හදිනවා උපරිම විනාඩි 6යි. චන්ද්‍ර නාඩිය ලොක්. මැරෙන්න දෙන්නේ නැහැ කය. තුවාලයක් උනා ටක් ගාලා පට්ටි කාදලා වානවා. කයට මුකුත් වෙන්න දෙන්නේ නැහැ. ඒ තරම් ප්‍රාණය කයට ආදරේ. අන්තිම විස බීජයත් එක්ක අන්තිම බැක්ටීරියා එක්ක අන්තිම වෛරස් එක අන්තිම ග්ලූකෝස් එක වෙනකම් පුච්ච සටන් කරනවා. ඒ තරම් කයට ආදරේ. චන්ද්‍ර නාඩිය බ්ලොක් වෙච්ච ගමන් ඔක්සිජන් දෙන්න එපාය. ජීවීආර් ආරත ටක් ගාලා සූර්ය නාඩිය බලෙන් අරිනවා. අරපු ගමන් සූර්ය නාඩිය පටන් ගන්නවා. විනාඩියට උස්ම 15 වෙනකොට අර ඔක්කොම අප්ඩේට් වෙලා ඉවරයි. කයේ රස්නේ වැඩි වෙලා අවශ්‍ය ප්‍රාණ ශක්තිය භ්‍රමණ වේගය වැඩි වෙලා නියුරෝන් ෂට් ඩවුන් වෙච්ච නියුරෝන් ගොඩාක් ඇක්ටිව් වෙලා ආයතන අයම සංවේදී තත්ත්වයෙන් තේරුම් ගන්න තත්ත්වෙ නැහැ. නමුත් අවශ්‍ය ආයතන දෙක තුනක් අවදි වෙලා තොරතුරු ගනුදෙනු කරනවා. අපිට දැනෙනවා තොරතුරු ගනුදෙනු කරනවා කිය. සත්‍යයක් කියනවා කවුද දන්නේ. හඩිපාරෙන් නම් මිනිසෙක්මයි. හැබැයි නැකිට ගන්න බෑ. අපිට තේරෙන හොඳටම නින්ද ගිහිල්ලා. හැබැයි ඒ 100ට ඒ කියන සියලුම දේවල් ස්පර්ශ වෙනවා. කායානුපස්සනා භාවනා යෝගින් ආනාපාන සති භාවනා යෝගින් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වඩන භාවනා යෝගින් මොකවත් එපා ඉතින් දාන ටිකක් වළඳලා විවේකයෙන් ඉන්නවා කියන සාමාන්‍ය භික්ෂුන් වහන්සේලා සියලුම දෙනා වහන්සේලා පැවිදිකම කියන්නේ මොකද්ද? කය කියන්නේ මොකද්ද? මේ පෘථුවිය මොකද්ද? ඇයි
මිනිස්යා වෙනකන් සත්‍ය පරිණාම උනේ. ඒ මිනිස්යාට ලෝභ දේශ මොහ රාග වෛර කියලා කෙලෙස් පරිණාම උනේ. ඇයි? නිර්මාණය උනේ ඇයි? ඒ කෙලෙස් නිසා දුකක් නිර්මාණය උනේ ඇයි? ඒ දුක හේතු කරගෙන ඒ සත්‍යයට නැවත නැවත ඉපදෙන්න පුළුවන් චක්‍රයක් ඇදුනේ ඇයි? මේවා දැනගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේත් කාලාම වැසියෝ වාගේ කටයුතු කරන්න කියලා තියෙන්නේ. කියන දේ කියන වේගයට පිළිගන්න එපා. කවුරු මොනවා කිව්වත් ඇයෙන්නේ මගේ කනටනේ. එහෙනම් මට ඕන විදිහට ඒක ආන්න මම දක්ෂ වෙන්න ඕනේ. මොනම දේ තිබුණත් බලන්නේ මගේ ඇහැනේ. එහෙනම් මට ඕන විදිහට ඒක පේන්න ඕනේ. එහෙනම් ඒකට ගැළපෙන විදිහට අපේ කයයි ඒ කයේ තියෙන ශක්ති ප්‍රභවයයි නිවැරදි කරන්න ඕනේ. ඒක නිවැරදි කරන්න සිත මුල් කරගෙන කටයුතු කරන්න ඕනේ. චේතනම් වික්කවේ. සිත මුල් කරන්නේ නැතුව කිසිම දෙයක් කරන්න බෑ. මම කෙනෙක් දිහා දුකෙන් බැලුවොත් ඒකට අදාළ හෝමෝන් එක උනනවා. ඇඩ්‍රිනල් ග්ලෑන්ඩ් එකෙන් උනනවා. සංවේදී වෙනවා, සාංකා වෙනවා. එයාට ආදරෙන් කතා කරන අතේ තියෙන මොනවාරි දෙයක් දෙන්න හිතෙනවා. බලන්න. මොනවාරි එකක් කිව්වා ඒක ටිකක් තේරුම් ගන්න අමාරු කල්පනා කරනවා, පිටිඋතරේ වැඩ කරනවා, ගවේෂණය කරනවා, ඕනවට වඩා එක ගැන හිතනවා. ප්‍රශ්නේ. ගොඩාක් දේවල් කිව්වා මතක තියාගන්න බෑ. විසුද්ධි චක්‍රය ඇක්ටිව් වුණා, තයිරොයිඩ් ග්‍රන්ථිය ඇක්ටිව් වුණා, තයිරොක්සින් උනනවා, ඕනවට කල්පනා කරනවා. බලන්න හැම චෛතසිකයකටම හැම ආයතනයක හැම ගනුදෙනුවටම මගේ කයේ කොච්චර රසායනික වෙනස් වීම වෙනවද? මේ කයේ මේ සෛල මේ ස්නායු කොච්චරනම් ක්‍රියාත්මක වෙනවද මේ එක සිතුවිල්ලක ප්‍රතිචාර සහ ක්‍රියාකාරී තත්ත්වයන් නඩත්තු කරන්න. මෙන්න මේ කාරණා අපි විශේෂයෙන් දැනගන්න ඕනේ, විශේෂයෙන් අවබෝධ කරගන්න ඕනේ. අද දවසේ වස්සානේ පළවෙනි දවස සියලු සංඝයාට ගුරු පඬුරක් විදියට ගුරුවරයා දෙන පඬුරක් මේක. තවත් ඉදිරියට අපි ගොඩාක් දේවල් කතා කරන පටවි ධාතුව තාම කතා කරලා ඉවර නැහැ. ගණන් ඇදුවාම දේශනා 1024ක් කතා කරන්න ඕනෙලු පටවි ධාතුව ඉවර වෙන්න. පටවි ධාතුවේ මාත්‍රිකා 32ක් තියෙනවා. එකකට තව මාත්‍රිකා 32ක් තියෙනවා. 32 ඒවා 32ක්. 1024ක් කතා කරාම පටවිය ඉවරයි. ආපොත් ඒ වගේ, වායුවොත් ඒ වගේ එකක් එකට සමානම නැහැ. ආසයි පොළොවයි වාගේ. හැම එකෙම අලුත් විද්‍යාවක්, අලුත් සමීකරණයක්, අලුත් ධර්මතාවයක්. මී පැණි වගේ දැනගන්න තව දැනගන්න හිතෙනවා. පරතෙට යන්න හිතෙනවා. කෙලවරක් නැහැ. එච්චර සංකීර්ණ විෂය පද්ධතියක් තමයි බුදුරජාණන් වහන්සේ පොඩ්ඩක් කඩලා පින්වත් මානනි ඇක්ටේරියා වන වගේ පොඩි කොළ ටිකක් කඩාලා දේශනා කරන වනයේ පිටිපස්සේ තියෙනවා. ඇක්ටේරියා වනය ඒක හරිම සංකීර්ණයි. ඒ වනයෙන් කොළ ටිකක් ඒ වනයට සමානයි මේක. වනය තමයි කැඩුවේ. පොල් කට්ටකට වතුර අරගෙන පරීක්ෂණ කෙරුවොත් මූදේ තියෙන සේරම රසායනික ගුණ ටික ඒක තියෙනවා. මූද චෙක් කරන්න ඕනේ. පොල් කට්ටට වතුර ටිකක් ගත්තාම ඒකේ මූදේ තියෙන ගුණ ටික දැනගන්න පුළුවන්. ඒ වගේ තමයි මුළු ඇක්ටේරියා වනයේම අතට ගත්ත බුදුරජාණන් වහන්සේ පුංචි කොළමිටකින් 84000ක් ධර්මස්කන්ධ කියන්නේ ඒක. එහෙනම් අපේ ජීවිතවල බුදුරජාණන් වහන්සේ ඇරෙන්න වෙන සරණක් නැහැ. උන්වහන්සේ දේශනා කරපු ශ්‍රී සද්ධර්මය ඇරෙන්න වෙන සරණක් නැහැ. ඒක අවබෝධ කරගෙන ප්‍රත්‍යක්ෂ කරගෙන පිරිනුවම් පාපු ඒ මහා සංඝරත්නය ඇරෙන්න වෙන සරණක් නැහැ. ඒ නිසා තමයි අපි සියලු දේවල් අත්හැරලා මේ කියන தත්ත්වෙට පැමිණලා ඉන්නේ. වස්සාන කාලේ එක භික්ෂුවක්වත් පුදුජන ස්වභාවයෙන් නවතින්න බෑ. මාර්ගඵල නිවන් අවබෝධ වෙන්න ඕනේ. දෘෂ්ටි ගැලවෙන්න ඕනේ. අඩුපාඩු දුර්වලකම් නිවැරදි වෙන්න ඕනේ. අද අපි මේ සාකච්ඡා කරපු මේ කාරණය සතපෙන් එකක් විතරක් නෙමෙයි. ඒක සම්පූර්ණ කායානුපස්සනාව. ආනාපාන සති භාවනාවේ ඊළඟට කතා කරන යන මාතෘකාවේ සාරය හැමදේම නියෝජනය වුණා. අපේ කයේ නිନ୍ଦ පිළිබඳව ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා සතිය පිළිබඳව ඊටාම වැදගත් කරුණුත් නියෝජනය වුණා. එනම් මේ කාරණා හොඳට මෙනෙහි කරලා සී තබාගෙන නැවත යෝනිසෝ මනසිකාර කරගෙන
ප්‍රත්‍යක්ෂ වෙනකම් මේ ඇයිච්ච දැනුම අවබෝධ කරගන්න ඕනේ. ඒ අවබෝධය නැවත නැවත යෝනිසෝ මනසිකාර කරලා පුරුදු කරලා ඒක බවටපත් වෙනකම් ප්‍රත්‍යක්ෂ වෙනකම් ඒකත් එක්ක වාසය කරන්න ඕනේ. එහෙම වුණොත් හැම ධර්මස්කන්ධයක්ම අපේ මාර්ගඵල නිවන් අවබෝධයක් තමයි. අපේ විමුක්තිය තමයි. අපේ විමුක්තිදායකයා අපි වඩන මාර්ගයයි අපි අවබෝධ කරගත්ත ධර්මයයි. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නිතරම දාම් කාරණා මෙනෙහි කරන්න. නිස්සබ්ද සීලයේ සිකුරාදා විතරක් නෙමෙයි රාහත් වෙනකන් නිස්සබ්ද සීලයේ සමාදන් වෙන්න. අවශ්‍ය තැන්වලදී අවශ්‍ය දේ පමණක් කතා කරන්න. අනවශ්‍ය කතා අඩු කරන්න. සංවර වෙන්න, තැම්පත් වෙන්න, උදකලා වෙන්න. මාර්ගයත් එක්ක වාසය කරන්න. නිතරම ධර්ම කාරණා මෙනෙහි කරන්න. කෙලෙස් ඕන තරම් තියෙනවා ඥානවල. අවදි වෙන්න දෙන්න එපා. අවදි වෙන්නේ කෙලෙස් එක්ක ගනුදෙනු කෙරුවොත්. ධර්මයත් එක්ක ගනුදෙනු කරන්න. තැම්පත් වලට කවදාකවත් පිරිනිවන් පානකම් අවදි වෙන්න අවස්ථාව දෙන්නම එපා. කෙලෙස් වලට ඊළා වෙන්නම එපා. රාත් බෝධි ඉලක්ක කරගෙන ඒක සම්බන්ධයෙන් කටයුතු කරන්න. සුවසේ සැතපෙන්න. 33 කෝටියක් දෙවිවරු ඔබ වහන්සේලාගේ රාත් බෝධිය බලාගෙන දිව්‍ය ලෝකේ ඉඳලා සාදුකාර දෙනවා. ඒ අයව අසරණ කරන්න එපා. අපි රැවටුණා කියලා කම්පාවටපත් කරන්න එපා. ඒ අය සතුටු වෙන්න ඕනේ. සම්බුද්ධ ශාසනයේ බබලවන ඒ ආර්ය මා උත්තමයෝ ලස්ස ගාන ප්‍රාතන් වහන්සේලා පාල වෙන යුගයේ පැමිණියා කියලා තෘප්තිමත් වෙන්න ඕනේ. දිව්‍ය ලෝකවල සාදුකාර දෙන එක මාපලෝට ඇයෙන්න ඕනේ. ඒ විසිකරන මල් රුවන්වැලි සෑයේ කොතට වදින්න ඕනේ. එහෙනම් අපි මාර්ගයේ වඩන්න ඕනේ. සියලු කෙලෙස් නිරෝධ කරන්න ඕනේ. ලොකු වගකීමක් අපට තියෙනවා. මාර්ගයේ වඩන්න, මාර්ගයත් එක්ක වාසය කරන්න, මාර්ගයේ බවටමපත් වෙන්න. ඒ මාර්ගය තමයි අවසානෙට ඔබ වහන්සේලාගේ ඵලයේ බවටපත් වෙන්නේ. ඵලය කියලා වෙනම එකක් නැහැ. මාර්ගය තමයි ඵලයේ බවටපත් වෙන්නේ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ එක තැනක සමීකරණයක් සංගවලා කියන්නේ. සෝතාපන්න මාර්ගයටපත් වෙච්ච කෙනාට පිරිනිවන් පාන්න බෑ. අපවත් වෙන්න බෑ. මැරෙන්න බෑ. ඇයි ඒ? එයා ඵලයටපත් වෙලා තමයි අපවත් වෙන්නේ. ඒ කියන්නේ මාර්ගය ඵලයටපත් වෙන්නේ නැතුව මාර්ගයෙන් යට යන්න බෑ. එහෙනම් අපි වඩන මාර්ගය තමයි ඵලයේ බවටපත් වෙන්නේ. දැන් මම මාර්ගයක් වඩනවා නම් ඒක තමයි අනාගතේ මගේ ඵලය. අද්දුටුවයි සත්‍යයි. වඩන්න. තෙරුවන් සරණයි.